Aussie Latapata YouTube channel එකට. අපි YouTube එකේ අප්ඩේට් නොකරට අපි මේ වෙනකොට තස්මේනියා නැත්නම් ටැසි වලට ඇවිල්ලා ඉන්නේ. අද අපි අපේ తాවකාලික නිවහන නැත්නම් shared accommodation එක බලන්න යන්න. මේ තමයි අපේ ගෙදර. අපි යන් අපේ ගේ බලන්න. ඕස්ට්‍රේලියාවේ කුලියට ගෙයක් ගන්නව කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක ලොකු වියදමක් යන වැඩක්. ස්ටඩි කරන්න මේ වගේ රටකට ආවම අපිට තියෙන එකම ඔප්ෂන් එක තමයි shared accommodation. ඒ කියන්නේ එක ගෙදරක් කීප දෙනෙක් එක්ක ෂෙයා කරගන්න එක. ඉතින් මේ ගෙදරත් අපි ජීවත් වෙන්නේ තවත් කපල් දෙකක් එක්ක ෂෙයා කරගෙන. ඔයගොල්ලන්ට මේ පේන කාමරේ තමයි මේ ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක. මාසෙකට අපි ඕස්ට්‍රේලියන් ඩොලර් 1000ක් ගෙවනවා මේ කාමරේ ජීවත් වෙනවට. රුපියල් වලින් කිව්වොත් ලක්ෂ 2කට ආසන්න මුදල් ප්‍රමාණයක්. ඔයගොල්ලෝ කිව්වට විශ්වාස කරන්න අපි මේ ඉන්න කාමරේ මාසික කුලිය සාපේක්ෂව ගත්තම ඉතාමත් සාධාරණයි. ගණන් මිනුම් කොහොමින් කොහොම වුණත් අපි මේ තැනට නම් හරිම කැමතියි. ඇයි ඒ කිව්වොතින් අපේ මේ නිවස පිහිටල තියෙන්නේ අති සුන්දර හෝබාට් නගරයේ ස්වභාවික අලංකාරයේ අති උත්කර්ෂය සනිටුවන් වන පරිසරයක් මුල් කොටගෙන. මේ කවුළුවෙන් එළියේ දර්ශනය හරිතයි සිසිලසයි. මේ තමයි අපේ පුංචි කාමරේ. පුංචි උනාට හරිම ලස්සනයි අපේ කාමරේ. ඔයා දන්නව ඇති ටැසි කියන්නේ සංචාරක පාරාදීසයක්. මේක මේන් ලෑන්ඩ් එකට පහළ තියෙන පුංචි දූපතක්. හරියට අපේ ලංකාව වගේ. හැබැයි ලංකාවේ වර්ග ප්‍රමාණයට වඩා පොඩ්ඩක් විශාල. හෝබාට් තමයි තස්මේනියා ප්‍රාන්තය අගනගරේ. අපි ඇත්තටම ඉන්නේ හෝබාට් නගරේ ඉඳලා කිලෝමීටර් 4ක් විතර දුරින් තියෙන සැන්ඩි බේ කියන ප්‍රදේශය. මේ ප්‍රදේශය කඳුකර ප්‍රදේශයක් හරියට නුවරඑළිය වගේ. මේ කඳුවල හදපු ගෙවල් ලස්සන වගේම ඉතාමත් නිරාමිෂයි. ඒකට හේතුව තමයි මේ අවට පරිසරයේ සුන්දරත්වය වගේම මුහුදු දර්ශනය. ඉතින් අපි දෙන්න වාසනාවන්ත වුණා තාස්මේනියාවේ ලස්සනම නගරය වෙන හෝබාට් වල ජීවත් වෙන්න. හරිම ලස්සන වටපිටාවක් තමයි අපේ බැල්කනියෙන් බැලුවම පේන්නේ. අපිට හෝබාට් වරායත් බලා ගන්න පුළුවන්. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි යන් අපේ කිචන් එක බලන්න. අපි කිව්ව කතාව ඇත්ත නේද? මේ පරිසරය ඉතාමත්ම සුන්දරයි. ඔයගොල්ලෝ දන්නවද ඕස්ට්‍රේලියාවේ වයිල්ඩ් ලයිෆ් ගොඩාරියක් අපේ මේ අවට පරිසරයේ ජීවත් වෙනවා. පාන්දරින් වැඩට යනකොට පොසම්ලා, වොලබිලා, හාවෝ වගේ සතුන් ගොඩාරියක් අපේ මේ ගෙවත්තෙන් උනත් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලොන්ට ඔය පේන්නේ ලෝක ප්‍රකට අතිශය සංචාරක ආකර්ෂණයක් දිනාගන්න සමත් වුණු හෝබාට් වරාය. මේ පැත්තේ තියෙන හෝබාට් වරාය. එතකොට මේ පැත්ත තමයි යුනිවර්සිටි ඔෆ් තාස්මේනියා මගියුනි එක තියෙන්නේ. ඔයාලට පේනවා මේ වටපිටාව හරිම ලස්සනයි. ඒ වගේම මේ වටපිටාවේ ඉන්නකොට හිතට හරිම සැනසීමක් දැනෙනවා. මේ සැන්ඩි බේ අවට ගෙවල් හරිම ගණන්. මේ වගේ ජීවත් වෙන්නේ ගොඩක් සල්ලි තියෙන උදවිය. මොකද ඔය ගෙවල් තියෙන ලොකේෂන් එකට මුළු හෝබාට් නගරේම සිටි වීව් එක බලා ගන්න පුළුවන් නිසා. shared accommodation එකකදී අපිට ගෙදර අනෙක් ජීවත් වෙන අයත් එක්ක living space එක share කරගන්න වෙනවා. උදාහරණයක් විදිහට කිචන් එක,
ෆ්‍රිජ් එක, බාත්රූම් එක වගේ දේවල් අපිට යාලත් එක්ක ෂෙයා කරගන්න වෙනවා. අපි හැමෝම වගේ දුර ඈතක ඉඳන් මේ රටට ඇවිල්ලා ඉන්නේ අපේම කියලා ජීවිතයක් අලුතින් ගොඩනගා ගන්න. ඉතින් අපි හැමෝම එකිනෙකා සමග සුහදව සහජීවනයෙන් වැඩ කටයුතු කරනවා අපි අපේ සීන කරා ළඟා වෙනකන්. ඉතින් මේ තමයි අපේ අලුත්ම පවුල. අපේ අසල්වැසියෝ, අපේ යාළුවෝ, අපේ නෑදෑයෝ හැමදේම. අපි හැමෝම අපේ තනි ජීවිතවල කාර්යබහුලයි. හැබැයි අපි කවදාවත් විනෝද වෙන්න අපේ ජීවිතේ පොඩි විවේකයක් ගන්න වෙලාවක් වෙන් කරගන්න අමතක කරන්නේ නැහැ. මේ අපි මේ ගෙදරට ආවට පස්සේ හාහා පුරා කියලා කරන පළවෙනි සැමරීම. අපේ ජානු අක්කගේ බර්ත්ඩේ පාටි එක. මේ පාටි එකට අපේ ගෙදර ජීවත් වෙන හැමෝන්ම සහභාගී වුණා. අපේ මව් රටින් ඈත් වෙලා දුර ඈත මේ වගේ රටක තනි වෙලා ඉන්න අපිට මේ වගේ පවුලක් මුණ ගැහෙනවා කියලා කියන්නේ අපේ වාසනාව. ඒ අතරිනුත් හිත් පිරිසිදු මනුස්සකමින් පිරුණු පිරිසක් මුණ ගැහිම ඉතාමත්ම භාග්‍යයක්. මට ඔයාලට අඳුනල් දෙන්න බැරි වුණානේ. ඔය ඉන්නේ රාජ්‍ය අයියා. එහා පැත්තේ ඉන්නේ බර්ත්ඩේ ගර්ල්, එයාගේ වයිෆ් ජානු අක්කා. එතකොට මේ ඉන්නේ ඩේව්, එයා පිලිපීන් ජාතිකයෙක්. එයයි එයාගේ වයිෆුයි තමයි මේ ගෙදර ජීවත් වෙන අනිත් කපල් එක. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Hip hip hooray. Happy birthday. You need plate? කිස්සක් එම දීලා ගන්න ඕනේ. කවන්. Oh, sweet. Thank you. Happy birthday. Thank you. Go man. Me too? It's your turn. Yeah, an hour. Yeah, to feed everyone one by one. Thank you. Happy birthday. ඉතින් ඔන්න ඔහොමයි යාළුවනේ අපි මේ ගෙදර අපේ සහෘදයන් එක්ක සමගියෙන් සමාදානයෙන් ජීවත් වෙන්නේ. අපි හැමදාම මෙහෙම එකට ඉන්න එකක් නෑ. හැබැයි ඉන්න කාලය මතක හිටින කාලයක් කරගන්න අපි හැමෝම වග බලා ගන්නවා. ඔයගොල්ලොන්ටත් ඔයගොල්ලොන්ගේ ජීවිතේ හමුවන හැම හමුවීමක්ම සුන්දර මතකයක් කරගන්න ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අදට අපි ඔබේ නිවසෙන් සමුගන්නවා. ඔබ සැමට ජය.